සමාජ භේද උදෙසා පවත්වනු ලබන මහ පොළ M4D ලොතරැයියේ 2915 වන දිනුම් වාරය සමගින් තමයි ඔබ මේ එකතු වී සිටින්නේ. එසේනම් මෙම දිනුම් වාරයේ ජයග්‍රාහී ජය අංක කුමක්ද කියා බලමු. මේ පැයේ ජයග්‍රාහී ජය අංක ලෙස තීරී පත් වී තිබෙන්නේ අංක 9, අංක 4, අංක 2 සහ අංක 0. එය සමගින් වෙනස් වූ M4D දිනුම් රටාව අනුව මුල සිට හෝ අග සිට අංක 1ක් ගැලපීමෙන් ඔබට හතරවන තෑගියද, මුල සිට හෝ අග සිට අංක 2ක් ගැලපීමෙන් ඔබට තුන්වන තෑගියද, මුල සිට හෝ අග සිට අංක 3ක් ගැලපීමෙන් ඔබට දෙවන තෑගියද, අංක 4ම පිළිවෙලින් ගලපා ප්‍රථම තෑගිය දිනාගත හැක. එමෙන්ම ඔබ ලබා ගන්නා M4D ticket පතේ වටිනාකම අනුව ඔබගේ තෑගි මුදලද වැඩි වීමක් සිදු වේ. මෙම දිනුම් වාරය මෙතන නිමාවට පත් වෙනවා. නැවතත් මීළඟ පැයේදීත් මෙවැනි මේ M4D දිනුම් වාරයක් සමගින් හමු වෙමු. එතෙක් ඔබට සුබ දවසක්.